ටෙක් ට්‍රැක්ස් on YouTube channel එකට ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි Dialog ආයතන විසින් හඳුන්වලා දෙන Dialog Television Dialog ViU Mini කියන Android TV dongle එක සම්බන්ධයෙන් තමයි අද මම review එකක් අරන් ආවේ. ඉතින් අපි බලාගෙන යමු මොන වගේ ස්පෙસિෆිකේෂන් ද මේකේ තියෙන්නේ කියලා. ඔගලන්ට මුලින්ම බලා ගන්න පුළුවන් Chromecast built-in කියලා සඳහන් කරලා තියෙනවා. Google Play, YouTube සහ Prime Video කියලා සඳහන් කරලා තියෙනවා box එක උඩින්ම. ඒ වගේම තමයි ඊට පස්සේ ඔයාලට මේ site එකෙන් බලා ගන්න පුළුවන් quad-core processor එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි 1GB RAM එකක්, 8GB internal storage එකක් තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ Bluetooth 4.2 Wi-Fi සහ high definition HD quality එකෙන් අපිට වීඩියෝ බලන්න පුළුවන් කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ ඔයාලට මේ box එකේ side එකෙන් බලා ගන්න පුළුවන් මේක ඇතුලේ include වෙලා තියෙන මොනවද කියලා. Android TV HDMI dongle එකයි, remote control එකයි, batteries තියෙනවා AAA battery දෙකක්. ඒ වගේම තමයි power adapter එක තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේක ස්කෑන් කළත් මේක අපි පාවිච්චි කරන විදිය Dialog Television මේ ViU Mini කියන එක කොහොමද පාවිච්චි කරන්න කියලාත් මෙතනින් වැඩිදුර විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක unbox කරලා බලමු. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මගේ වම් පැත්තේ තියෙන remote එක. මේ device එකට හම්බ වෙන remote එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ power adapter එක. ඊට පස්සේ මේ තියෙන power cable එක standard USB cable එකක් තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ Dialog ViU Mini නැත්නම් Dialog Television dongle එක තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මේ Dialog ViU Mini කියන මෙන්න මේ පොඩි device එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා DC 5 watt කියලා සඳහන් කරලා තියෙන මෙතන තමයි cable එක connect කරන්නේ. ඒ වගේම මේ එහා පැත්තෙන් තියෙන්නේ remote එක සහ මේ Dialog ViU Mini එක pair කරගන්න button එක. මම රිමෝට් එක ගැන වැඩි විස්තර ඉස්සරහදී කතා කරගෙන යන්නම්. අපි දැන් ඊළඟට බලමු මේක කොහොමද ප්ලග් කරන්නේ TV එකකට හරි නැත්නම් inbuilt speakers තියෙන monitor එකකට හරි කොහොමද අපි මේක ප්ලග් කරන්නේ කියන එක අපි දැන් බලමු. ඔයාලට තියෙන Android TV dongle එකට මෙන්න මේ power cable එක, කියන්නේ මේ standard USB cable එක පැත්තකින් set කරලා අනිත් පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් USB cable එක තියෙනවා. ඉතින් මේ cable එක power adapter එකට connect කරන්නයි තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට ViU Mini එකේ බලා ගන්න පුළුවන් කේබල් එක තියෙන්නේ HDMI කේබල් එකක්. ඉතින් මේ HDMI කේබල් එක ඔයාගේ TV එකේ හරි මොනිටර් එකේ හරි HDMI port එකට කනෙක්ට් කළා නම් හරි. ඉතින් මම දැන් කනෙක්ට් කරලා පෙන්නන්නම් කොයි විදිහටද මේ Dialog ViU Mini එක setup කරන්නේ කියන එක. ඔයාලට තියෙන මුලින්ම power එකට connect කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මේ Dialog ViU Mini එක නැත්නම් මේ Android TV dongle එක ඔයාලට තියෙන ඔයාගේ monitor එකට හරි TV එකට හරි HDMI port එකට connect කරන්න. මේකේ packages සහ අනෙක් විස්තර මම හැම එකක්ම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් video description එකෙන් මේ Dialog ViU Mini එක සම්බන්ධයෙන් packages සහ channels කොයි විදිහටද යන්නේ, prices කොහොමද, ඒ විස්තර ටික බලා ගන්න පුළුවන් පල්ලෙහෙන්. ඔයා මේක connect කරලා power on කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මම අර ඉස්සෙල්ලා සඳහන් කළා වගේම මේක power on වුණාට පස්සේ device එකත් එක්ක
කියන්නේ මේ Android TV dongle එකත් එක්ක මේ remote එක pair කරන්න ඕනේ. ඉතින් ඒක කරන විදිහ මම දැන් පැහැදිලි කරගෙන යන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා TV එකේ ඔක්කොම on වුණාට පස්සේ TV එකේ මුලින්ම මේ විදිහට Android TV කියලා වැටෙනවා. ඉතින් මේ තියෙන්නේ මුලින්ම රිමෝට් එක පෙයා කරන විදිය. අර මං ඉස්සෙල්ලා මේ dongle එකේ පෙන්නපු, ඒ කියන්නේ මේ Android TV dongle එකේ පෙන්නපු බටන් එක ප්‍රෙස් කරගෙන හිටියාම මේ විදියට ඩිස්ප්ලේ එකේ වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒතකොට රිමෝට් එක ඒ ඩිවයිස් එකත් එක්ක පෙයා කරන්න. ඔයාලට තියෙන්නේ රිමෝට් එකේ තියෙන back button එකයි home button එකයි ප්‍රෙස් කරගෙන ඉන්න තියෙන්නේ. long press කරගෙන ඉන්න තියෙන්නේ. එතකොට මේ Dialog ViU Mini එකත් එක්ක මේක connect වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක වැඩ කරන්න නම් අනිවාර්යයෙන්ම Wi-Fi connect කරන්න ඕනේ. ඔයාලට Dialog Wi-Fi තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. කිසිම data charge එකක් නැතුව මේකේ ඔයාගත්ත package එකට අනුව තියෙන channels ඔක්කොම බලන්න පුළුවන්. Dialog Wi-Fi නැතුව වෙන Wi-Fi එකක් ඔයා use කරනවා නම් අනිවාර්යයෙන්ම data කැපෙනවා. ඒ හින්දා ඔයාලට මේකට Dialog ViU Mini පාවිච්චි කරනවා නම් Dialog පාවිච්චි කරන එක Dialog Wi-Fi පාවිච්චි කරන එක තමයි ගොඩක්ම හොඳ. ඒවට මෙතන apps කියන කැටගරි එකට ගියාම බලා ගන්න පුළුවන්. මේකේ දීලා තියෙනවා Google Play Store එක, ඊට පස්සේ Google Play, ඊට පස්සේ YouTube, මේ වගේ ගොඩක් apps තියෙනවා. ඉතින් ඔයාලට මේක apps direct access කරන්න පුළුවන්. මෙන්න මේ බටන් එකේ බුවාම පස්සෙත් apps කියන කැටගරි එකට on වෙනවා. ඒවගේම තමයි රිමෝට් එකේ තියෙනවා ඩිරෙක්ට් අපිට ප්‍රයිම් වීඩියෝස් වලට එහෙම යන්න ඕනේ නම් ප්‍රයිම් වීඩියෝ කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ප්‍රයිම් වීඩියෝ සිලෙක්ට් කරපු ගමන් ඩිරෙක්ට් ප්‍රයිම් වීඩියෝ කියන ඇප් එකට ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාගේ account එකට sign in වෙලා ඔයාලට ප්‍රයිම් වීඩියෝ access කරන්න පුළුවන්. ඒවගේම තමයි ඔයාලට මෙතන මම පෙන්නන device preferences කියන එක ඇතුළට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකත් සම්පූර්ණයෙන්ම Android phone එකක් වගේම තමයි. Android phone එකක තියෙන හැම විස්තරයක්ම මේකෙත් බලා ගන්න පුළුවන් ඔයාලට. Android version එක, ඊට පස්සේ language එක, ඊට පස්සේ storage එක ඇතුළට ගියාම කොහමද storage එක අපි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ හැම detail එකම මෙතනින් බලා ගන්න පුළුවන්. පාර මේක channels බලනවට අමතරව මේක සම්පූර්ණයෙන්ම Android TV එකක්. මේකේ data charge වීමක් කිසිම දෙයක් නැහැ. එකම දෙයකට විතරයි data charge වෙන්නේ. ඒ තමයි ඔයා මේකේ TV බලනවට data යන්නේ නැහැ. Dialog Wi-Fi use කරනවා නම් ඔයා YouTube හරි වෙනත් ඒ කියන්නේ වෙන app එකක් run කරද්දි තමයි data යනවායි කියලා මේ විදිහේ message එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම YouTube app එක තමයි on කළේ. මම මගේ channel එකටම ගිහින් පෙන්නන්නම් කොයි වගේද මේකේ on වෙන්නේ කියලා. Tech Track Zone මගේ channel එක. ඒවට බලා ගන්න පුළුවන්. මගේ channel එක view වුණා. ඉතින් ඔයාලා මේ Play Store එකක් තියෙන හින්දා ඕනම game එකක් දාලා වුණත් මේකේ සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් හැමදේම කරන්න මේ remote එක විතරයි තියෙන්නේ. ඔයාට ඒකට නම් wireless keyboard එකක් හරි mouse එකක් හරි පාවිච්චි කරන්න වෙනවා. ඒ කියන්නේ ඔයාගේ මෙතන තියෙන monitor එක හරි TV එකට හරි wireless adapter එකත් එක්ක connect වෙන keyboard mouse මොනවා හරි plug කළා නම් ඔයාට මේක Android TV එකක් විදියට smart TV එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්.
ඒ වගේම තමයි මෙතන my account කියන එකේ settings කීපයක් තියෙනවා. ගොඩක් වැදගත් වෙන settings කීපයක්. ඒවට බලා ගන්න පුළුවන් channel lock කරන්න, channels favorite විදිහට add කරන්න. ඒ වගේ වැදගත් වෙන settings කීපයක් තියෙනවා. පොඩි ළමයින්ගෙන් ආරක්ෂා ගන්න එහෙම සමහර apps එහෙම block කරලා තියන්න පුළුවන්. මොකද YouTube වගේ එයාට ඕන විදිහේ app එක විතරක් තියලා අනිත් apps ඔක්කොම block කරලා තියත හැකි. ඒවට මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ channels ඔක්කොම ටික favorite විදිහට add කරපු channels ටික තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් volume button දෙක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් volume එක අඩු වැඩි කරලා කොයි විදිහටද. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ back button එක නැත්නම් exit button එක. ඊට පස්සේ home button එක. ඊට පස්සේ ඔයාලට මෙතන arrow keys ටික බලා ගන්න පුළුවන් okay button එක තියෙනවා. ඊට පස්සේ power on off button එක සහ apps button එක බලා ගන්න පුළුවන්. volume button දෙකට එහා පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා voice control. කියන්නේ Google Assistant button එක බලා ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් app එකක් දෙකක් on කරලා කොයි විදිහටද මේක use කරන්න පුළුවන් කියන එක මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම්. open YouTube app. open Prime Video. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ ඊළඟ බටන් එක. ගොඩක් වැදගත් වෙන බටන් එකක්. catch up කියලා බටන් එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ catch up කියන බටන් එක එබුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ ගන්න package එකට අදාළ channels ඔක්කොම එම පහුගිය වැඩසටහන් අපිට බලන්න පුළුවන් මේ catch up කියන බටන් එක press කරලා. time period එකත් එක්කම තියෙනවා. ඒ ඔයාලට කැමති වැඩසටහනක් කැමති channel එක select කරලා ඒකේ පරණ වැඩසටහන් පිටිපස්සට ගිහලා බලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට මේ Dialog ViU Mini එක සම්බන්ධයෙන් පැහැදිලි කරන්න තියෙන මෙච්චරයි. තවත් වැඩි දුර විස්තර මම ඔක්කොම මේවා මිල ගණන් සහ පැකේජස් සම්බන්ධ හැම විස්තරයක්ම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට එතනින් ගිහලා බලන්න පුළුවන්. ගොඩක් ස්තුතියි ඉතින් මේ වීඩියෝ එක බැලුවට. ආයෙත් ඊළඟ සතියේත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.